සුබ සන්ධ්‍යාවක් වේවා ආදරණීය හිතවතුනි. සීමානිත දේශපාලනයේ අවධානම රතුකට්ට සජීවී දේශපාලන සංවාදය සමගයි ඔබ මේ එකතු වී සිටින්නේ. අදත් සුපුරුදු විදියටම අපි බලාපොරොත්තු වෙනවා ලංකාවේ දේශපාලන කරලියේ මේ දවස්වල උණුසුම් වෙලා තියෙන්නේ කෙබඳු තැන්ද කියන කාරණා සම්බන්ධයෙන් කතා කරන්න. ඒ සම්බන්ධයෙන් අපි අද මැදිරියට කැඳවාගෙන සිටිනවා එක්සත් ජාතික පක්ෂය සහ ආණ්ඩු පක්ෂය නියෝජනය කරමින් නුවරඑළිය දිස්ත්‍රික් එක්සත් ජාතික ප්‍රධාන සංවිධායක සහ නුවරඑළිය දිස්ත්‍රික්කයේ කණ්ඩායම් නායකයා විදියට මේ අවස්ථාවේදී කටයුතු කරන ආර් යෝගරාජන් මන්ත්‍රීතුමා. මන්ත්‍රීතුමනි, ඔබතුමා බොහොම ගෞරවයෙන් අපි අපේ කලඹු ටෙලිවිෂන් හිතවතුන් වෙනුවෙන් මේ අවස්ථාවට පිළිගන්නවා. අයිබෝවන්. ඒ වගේම විපක්ෂය නියෝජනය කිරීමෙන් අපි අද මැදිරියට කැඳවාගෙන තිබෙනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අත්තනගල්ල හිටපු සංවිධායක, හිටපු නියෝජ්‍ය අමාත්‍ය සහ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ගරු සරණ ගුණවර්ධන මන්ත්‍රීතුමා. මන්ත්‍රීතුමනි, ඔබතුමත් අපේ ආදරණීය හිතවතුන් අපි මේ අවස්ථාවේදී ගෞරවයෙන් ආයුබෝවන් කියලා පිළිගන්නවා. හිතවතුනි, පසුගිය සිකුරාදා වෙනකොට ලංකාවේ දේශපාලනය අලුත් පිටුවක් පෙරුණා. කවුරුත් බලාපොරොත්තු වෙලා හිටියේ හිටපු ජනාධිපතිවරයාට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රමුඛ එක්සත් ජනතා නිදහස් සන්ධානය තරඟ කරන්න නාම යෝජනා ලැබෙයිද කියන කාරණාව ගැන. ඒ ගැන ආන්දෝලනාත්මක ප්‍රකාශයක් පහුගිය සිකුරාදා පස්වරු 3:30 විතර වෙනකොට සන්ධානයේ මහලේකම් වරයා විසින් ප්‍රකාශයට පත් කළා. ජනාධිපතිතුමාගේ කැමැත්ත ප්‍රකාශ වෙලා තියෙනවායි කියලා හිටපු ජනාධිපතිවරයාට සන්ධානයේ නාම යෝජනා ලබා දෙන්න. මේ තත්ත්වය කෙසේ වෙතත් තාමත් ලංකාවේ දේශපාලනයේ ඒ ප්‍රකාශය සම්බන්ධයෙන් තියෙන අවිශ්චිතතාවයක් කිසිම විදියකින් ඒක තාම තහවුරු වෙලා නැහැ. මේ වෙනකොට තාම අනිකුත් පක්ෂ එක්සත් ජාතික පක්ෂයේ ප්‍රමුඛ සියලුම දේශපාලන පක්ෂ සූදානම් වෙනවා මේ අවස්ථාවේ. හෙට තමයි නාම යෝජනා බාර ගන්න ආරම්භක දිනය. නමුත් හිටපු ජනාධිපතිවරයා සහ ඔහුගේ කණ්ඩායම සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සම්බන්ධයෙන් තාම අපිට උණුසුම් කතාබහක් ඇති වෙලා නැති අවස්ථාවක තමයි අද මේ මැදිරියේ මේ සාකච්ඡාවට අපි එළඹෙන්නේ. මම කෙලි බුලින්ම යොමු වෙන්න කැමති මගේ දකුණු අත පැත්තේ අසුන්ගෙන සිටින අපේ ආණ්ඩුව නියෝජනය කරන ආර් යෝගරාජන් මන්ත්‍රීතුමා වෙතට. මැතිතුමනි, දැන් මේ වෙනකොට එක්සත් ජාතික පක්ෂයට ආපහු වසන්ත කාලය ඇවිල්ලා එක්සත් ජාතික පක්ෂයේ වටේට ආපහු නාම යෝජනා ගන්න පොරකනු. දැන් ඊයේ එක්කෙනෙක් ආවා SB නාවින්න. දැන් මේ වෙනකොට තව කීප දෙනෙක්ගේ නම් කියවෙනවා. හෙට වෙනකොට පහුගිය මහින්ද රාජපක්ෂ ආණ්ඩුවේ අර ගමි කතාවට කියනවා නම් අර බඩ බැඳගෙන රෙදි හොදපු සමහර මිනිස්සුන්ගේ නමුත් කියවෙනවා එක්සත් ජාතික පක්ෂ ඉන්නවා කියලා. දැන් ඔබතුමා මුල ඉඳලම එක්සත් ජාතික පක්ෂේ හිටියා. පළාත් සභාවේ ඉඳලා අද වෙනකොට පාර්ලිමේන්තුවට ඇවිල්ලා මොකද්ද පෙර කරුමයකට ගිය පාර ඇමතිකමක් ලැබෙන්න තිබ්බ අවස්ථාවත් ගිරිහිලා ගිහිල්ලා තාමත් එක්සත් ජාතික පක්ෂේ ඉන්නවා. දැන් මේ සිටීම තුළ අර අද ලක්ෂ්මන් කිරියල්ල ඔබගේ පක්ෂයේ උපසභාපතිවරයා කියනවා දැන් රනිල්ගේ සැලුන් දොර ඇරලලු, මහින්දගේ දොර වහලලු. මේ කියන විදිහට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඇරලා තිබ්බ වගේ UNP එකේ රනිල්ගේ සැලුන් දොරෙන් ඕනම කෙනෙක්ට එන්න පුළුවන්ද? ඒක එහෙම එන්න බෑ. මුල ඉඳලම මේ ජනාධිපතිවරණේ ඉවරච්ච දා ඉඳලා කීප දෙනෙක්ම අපේ පැත්තට එන්න උත්සාහ කරා. අපි තෝරා බේරා තමයි ඒ අයව අපේ පැත්තට ගත්තේ. දැන් අද SP නාවින්න මැතිතුමාවේ ඒ පක්ෂයේ තියෙන අර්බුදය නිසා ඊතරන්නේ එතුමා ගැන බොහොම හොඳ මේ පසුබිමක් තියෙන නායකයෙක් හැටියට එතුමා පිළි අරන් තියෙනවා. දේ අවස්ථා දෙකකදී මහ ඇමති වෙලා හිටියා. පක්ෂ වෙනුවෙන් පරිත්‍යාග කරලා මහ ඇමති වෙන්න ගියා. ඇමති කෙනෙක් වෙන්න පුළුවන් තත්ත්වයක් තිබියදීත් ඒ වගේ පුද්ගලයන් පමණයි අපි ගන්නෙ. කවුරුත් දන්නවා කේලිය රඹුක්වෙල්ල මහත්තයා මේ පැත්තට එන්න හැදුවා, එතුමාව පිළිගත්තේ නැහැ අපි. ඒ වගේ කීප දෙනෙක් ගැන කියන්න පුළුවන්. නිසා අද සැලුන්දර ඇරලා කියන්නේ ඒ පැත්තෙන් එන්න හදනවා කියන එක අපි ජනතාවට දැනුම් දෙන්නයි එහෙම කිව්වේ. ඒ කියන්නේ හැමෝම එන්න පුළුවන් කියන එක නෙවෙයි. ඒ පැත්තෙන් එන්න ගොඩක් අය දැන් ටැට් කරනවා, එන්න හදනවා කියන එක ජනතාව දැනගත යුතුයි කියලායි අපි එහෙම කියන්නේ. මන්ත්‍රීතුමනි, දැන් මොකද්ද තත්ත්වය? දැන් ඔබතුමා නුවරඑළියේ එදා ඉඳලම දේශපාලනය කරන, දැන් මේ වෙනකොට නුවරඑළියට දේශපාලනයට එක්සත් ජාතික පක්ෂෙන් තරඟ බිමට අලුතෙන් ඇවිල්ලා ඉන්නවනේ පක්ෂයේ හැරදාලා ගිය පිරිසුත්.
නමුත් අත්තවිල ක්ෂාන්තිජාතික පක්ෂේ නාම යෝජනා අරගෙන ඇමති තනතුරු අරගෙන කටයුතු කරනවානේ. මම අහන්නේ මේ සැලුම් දොර ඇරීම සහ ඊට කලින් අවස්ථාවක මේ විදියට පක්ෂය හැරදාලා ගිය පිරිස නැවත පක්ෂයට එකතු වීම පක්ෂයේ හිටපු ජ්‍යෙෂ්ඨයන් හැමදාම පක්ෂයත් එක්ක හිටපු ඔබ වගේ පුද්ගලයන් කොහොමද බලපාන්නේ? ඇත්තටම මේ ඒ වගේ ආපු අය ඔක්කොම ආවේ බොහොම මේ අවශ්‍ය අවස්ථාවකදී. ඒ කියන්නේ ජනාධිපති වර්ණයේදී මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාව අපි පොදු අපේක්ෂකයා හැටියට ඉදිරිපත් කරද්දී කොහොම හරි මේක දිනන්න ඕන. සහය දෙන හැම එක්කෙනාම අපිත් එක්ක එකතු වෙන්න ඕන. විශේෂයෙන් සිවිල් සමාජය ලොකු කාර්යභාරයක් කරා. මුළු රටේම ජනතාව එකතු කරන්න පුළුවන් කාර්යභාරයක් ඒගොල්ලෝ කරා. ඒ අවස්ථාවේදී කවුරු වුණත් කමන්නේ. එක ඡන්දයක් වුණත් අපේ පැත්තට එනවනම් ඒක අවශ්‍ය වුණා. ඇයි අපි ඒ වෙලාවේ තරඟ කරේ මහින්ද රාජපක්ෂ කියන ජනාධිපතිතුමාට විරුද්ධව ක්‍රියා කරේ. ඒ විතරක් නෙමෙයි, රජයේ බලය, සල්ලි බලය, මැර බලය හැම එකටම මූණ දෙන්න සිද්ධ වෙච්ච අවස්ථාවකදී කවුරු ආවත් අපි පිළිගත්තා. ඒ වුණාට අපි පිළිගත්තු එක්කෙනෙකුටවත් දූෂණ චෝදනා නැති අය කියන එක පැහැදිලිව කියන්න පුළුවන්. ඒ නිසා ඒකෙන් අපිට හිම ප්‍රශ්නයක් උනේ නැහැ. එහෙම ඇමතිකම් දාලා ආපු අයට අපි සලකන්න ඕන නිසා මට ඇමතිකම් දුන්නේ නැතත් නුවරලිය දිස්ත්‍රික්කේ 3 දෙනෙකුට ඇමතිකම් දුන්නා. වෙන එක දිස්ත්‍රික්කයකවත් 3 දෙනෙකුට කොළඹ ඇර 3 දෙනෙකුට ඇමතිකම් දීලා නැහැ. ඒ වගේ තත්ත්වයක ඉතින් වෙනසක් බලාපොරොත්තුවෙන් ඒගොල්ලෝ පිළිගන්න සිද්ධ වුණා. ඒ අලුතෙන් එන පුද්ගලයෝ පරණ පුද්ගලයන්ට පරණ සමාජිකයන්ට තර්ජනයක් නෙමෙයි කියලා ඔබතුමා කියන්නේ. නෑ, එහෙම දැන් මේ අපේ තියෙන දේශපාලන ක්‍රමය, ඒ කියන්නේ මැතිවරණ ක්‍රමය, මිනිස්සු තෝරා බේරලා මන්ත්‍රීවරු පත් කරගන්න පුළුවන් මනාප ක්‍රමයක් තියෙනවා. මේ මනාප ක්‍රමය ගැන කවුරු මොනා කිව්වත් ජනතාව තමන්ට කැමති අපේක්ෂකයන්ව තෝරා පත් කරගන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. ඉතින් එහෙම තියද්දී අපේ පක්ෂයේ අය මෙම පිටින් ආපු අය පිළිගන්නවද නැත්නම් මේකේ දිගටම ඉන්න අයව වැඩි දියුණු කරන්න ඉස්සරහට යවන්න හදයිද කියන එක මේ මැතිවරණයේදී බලා ගන්න පුළුවන්. හොඳයි, සරණ ගුණවර්ධන මන්ත්‍රීතුමනි, දැන් ඔබතුමා නියෝජනය කරන්නේ මේ වෙලාවේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මොන කණ්ඩායම? දැන් අපි ඔක්කොම එක කණ්ඩායමේ. එක කණ්ඩායමේ කියන්නේ මට දැන් අපි ඔක්කොම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ. දැන් අර මෛත්‍රී කණ්ඩායම මහින්ද කණ්ඩායම කියලා දෙකක් නැද්ද? ඇත්තටම අපිට මේ මෛත්‍රීපාල ජනාධිපතිතුමා මෙරටේ රාජ්‍ය නායකයෝ වුණාම එතුමා අපේ පක්ෂය බාරගත්තාම එතුමා තමයි අපේ පක්ෂ සභාපතිතුමනි. වැඩකලේ මෛත්‍රීපාල ජනාධිපතිතුමාට විරුද්ධ. ඒක රටේ ඇත්ත කතන්දරේ. එතුමා ආපු ගමන් පක්ෂ සභාපති වුණ හැටියට අපිට බෑ සමහර අය වගේ එහෙම දුවන්න මගේ දේශපාලන. අපි මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමත් එක්ක හිටියා. අද මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාට එක්සත් ජනතා නිදහස් සන්ධානයේ නාම යෝජනා දෙන්න තරම් අපේ ජනාධිපතිතුමා වර්තමාන එකඟ වෙලා තියෙනවා. අපි ඉන්නේ දැන් එතුමත් යටතේ තියෙනවා. එකක වෙලා තියෙනවා. ලබා දීලා නැහැ. නෑ, එක එක නාම යෝජනා තව ඉතින් දුන්නේ නැහැ ඉස්සරහට ඉන්නේ හිටින් පස්සේනේ. නාම යෝජනා. ඒ කියන්නේ ඔබතුමා බලාපොරොත්තු වෙනවා, ඔබතුමාට විශ්වාසයක් තියෙනවා මහින්ද රාජපක්ෂ ජනාධිපති හිටපු ජනාධිපතිතුමා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රමුඛ සන්ධානයෙන් තරඟ කරනවා කියලා. ඔව්, ඉතින් එක එක වෙලා තියෙනවානේ. මධ්‍යම කාරක සභාව, එක්සත් ජනතා නිදහස් සන්ධානයේ මධ්‍යම කාරක සභාව, විධායක සභාව ඒකම ටිකෝ තීන්දුව කළා. මන්ත්‍රීතුමනි, ඉතින් එහෙනම් ඇයි මේ වෙනකොට කිසිම තරඟයකට සූදානම් බව පේන්නේ නැහැනේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය? තව ඉතින් මේ වෙනකොට ඩිස්ත්‍රික් වල ලයිස්තු හදනවා. විවිධ වැඩසටහන් ක්‍රියාත්මක වෙනවා. හෙට නොමිනේෂන් දෙනවා. හෙට ආරම්භ කරනවා. ඔව්. ආරම්භ කරන තව සතියක් යනකම් තියෙනවා. 13. ඒතකොට 13 වෙනිදාට අපේ කණ්ඩායම සමස්ත රට තුළම ඩිස්ත්‍රික්ක 22ක් තුල අපි අපේ කණ්ඩායම ලේසි වැඩක් නෙමෙයි. පාර්ලිමේන්තු මැතිවරණයකට යන අපේක්ෂකයෝ තෝරලා වංචා දූෂණ නැති රජ්‍ය දේපොළ වලින් වරප්‍රසාද නොගත්ත අය අපේ පක්ෂයේ ඒ වැරදි වැඩ කළා තියෙනවනම් ඒ වැරදි වැඩක්
ඔප්පුලා තියෙනවා ඒ ගැන හිතනවා. ඒ නිසා අපි මේක හොඳට හදලා ලයිස්තු දාන්න ඕනේ. මේක රටේ අනාගතය සම්බන්ධව තියෙන මැතිවරණයක්. නමුත් හිටපු ජනාධිපතිතුමිය ඊයේ දවසෙත් ප්‍රකාශ කළේ මාධ්‍යයට මහින්ද රාජපක්ෂට නාම යෝජනා දීම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විසින් සිදු කරන්නේ නැහැ කියලා. මම දන්න විදිහට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තනතුරක් එතුමියට නැහැ. ඒ නිසා එතුමියගේ ප්‍රකාශ වළංගු වෙන්නේ නැහැ. එතුමිය සහ හිටපු ජනාධිපතිවරයා උපදේශකවරය විදියට සලකනවයි කියලා ඔබතුමාලගේ පක්ෂයේ ඒක එයාගේ තනි මතයක් මිස ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මතය නෙමෙයි. පහුගිය පළවෙනිදා ඇසළ පොහොය දවසේ මැද මුලනේ පැවතිච්ච විශේෂ සාකච්ඡාවට ඔබතුමා ගියාද? ඔව් නැතුව. අපි එතන ඉඳන් තමයි වැඩේ පටන් ගත්තේ. අපි ඒ වැඩේ පටන් ගත්තේ මැද මුලන නෙමෙයි එදා අපි නුගේගොඩ රැස්වීමෙන් මේ වැඩේ ආරම්භ කරගෙන ආවේ. ඔව්. නෑ මම අහන්නේ මැද මුලනට ගියාද ඔබතුමා? ගියා. ඒ මැද මුලනේදී හිටපු ජනාධිපතිවරයා කරන්න හිටපු ප්‍රකාශය ජනාධිපතිතුමා බොහොම ඇල්මැරුණු ප්‍රකාශයක් කරේ මන්ත්‍රීතුමා. ජනාධිපතිතුමා කිව්වේ මම ඔබලත් සමග තරඟයට එනවා කියලා. ඔව්. මම අනිවාර්යයෙන්ම සන්ධානයෙන් ඡන්ද ඉල්ලනවා කියලා කිව්වේ නැත්තේ. එදාට පහුවෙන්න තමයි සන්ධානයේ තීන්දුවනේ. සන්ධානයේ විධායක සභාව තීන්දුව කළේ මහින්ද රාජපක්ෂ මහත්මයාට නාම යෝජනා දෙන එක එකගතාවේ පළ කළේ හරියටම දෙවින්න. හොඳයි. ඔබතුමා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අත්තනගල්ල හිටපු සංවිධායක. ඔව්. මොකද්ද මේ හිටපු කැලණාවේ? ඇයි මේ පාර නැති වුණේ? මේ පාර උනේ මේ ජනාධිපතිවරණයේ වෙනස් වීමත් එක්ක අත්තනගල්ලට හිටපු ජනාධිපතිනිය මම මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා හම්බ වුණා. අමර එන්න කියලා තිබ්බා. ඒත් මේ වගේ සාකච්ඡාවේ අපේ ලේකම්වරු හිටිය තුමාට පැහැදිලි කළා වෙච්ච දේ හිටපු ජනාධිපතිගේ ඉල්ලීම අහකලාන්න බෑ. මේ ජනාධිපති විශාල කටයුත්තක් කළා එතුමිය. ඒ නිසා ඒකට මට හුඟක් දුන්නා. කොහොමකෝ කිසි ගැටලුවක් නැහැ ජනාධිපතිතුමනි. මම කිසි මෙමෙකක් නැහැ. හැබැයි අර ගත්ත ක්‍රමය හොඳ නෑ. මම හිරගත වෙලා ඇතුලේ තියාගෙන සංවිධායකකමක් ගැනීම දේශපාලනයට සුදුසු නෑ කියන එක මම කෝයිටින් අත්තනගලේ ජනතාවගෙන් ගත්තේ නෑ. මේක එක්කෙනෙක්ගේ කැමැත්තට දීපු එකක් කියන එක තමයි මම කියන්නේ. ඒ කියන්නේ හිටපු ජනාධිපතිතුමියගේ බලපෑම මත මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිවරයා ඔබගේ සංවිධායක ධූරය ගත්තා. නෑ ඉතින් එතුමා ගත් අරගෙන මට එකක් දෙන්නම් කියලා කිව්ව ඇත්තට මේක. නෑ මම අහන්නේ මන්ත්‍රීතුමනි හිටපු ජනාධිපතිතුමියට වර්තමාන ජනාධිපතිවරයා කෙරේ එවැනි බලපෑමක් ඇති කිරීමේ හැකියාවක් තියෙනවා නම් ඉසලම ඔබතුමාගෙන් අහපු ප්‍රශ්නේ තමයි එතුමිය කියනවා මහින්ද රාජපක්ෂට කිසිසේත්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් නාම යෝජනා දෙන්නේ නැහැ කියලා. ඒක සම්බන්ධව එතුමියට බලපෑමක් කිරීමේ හැකියාව තියෙනවා. එතුමිය බලපෑම් කරන්න නැද්ද කියන එක මම ඒක දන්නේ නැහැ. ඉතින් එතුමියට පුළුවන්කම වුණා නම් මගේ සංවිධායකකම අරගෙන වෙන කෙනෙක්ට දෙන්න බලපෑමක් කරලා එතුමියට ඔය කිය ඔබතුමා කියන විදිහට එතුමියට පුළුවන්කමක් තියෙන්න ඕනේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාට මේ නාම වෙනවා නොදීන කටයුතු කරන්න. හැබැයි මේක එක්සත් ජනතා නිදහස් සන්ධානයේ විධායක සභාව. මේක කෙනෙක් දෙන්නෙක් නෙමෙයි. පක්ෂ ගණනාවක නායකයොත් එක්ක සැදුම්ලත් සන්ධානයේ විධායක සභාව. ඒ විධායක සභාවේ තීන්දුවයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කියන ආසන සංවිධායක තුර පොඩි පරතරයක් තියෙනවා. එහෙමනම් ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා ඉදිරිපත් වෙන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අර සන්ධානයේ වෙන පක්ෂයේ මාර්ගෙන්ද? අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීතුමා සමාජිකයෝ. දැන් පැහැදිලි නේ? ඔබතුමා මහින්ද රාජපක්ෂ මහත්තයා. මමත් මහින්ද රාජපක්ෂ මහත්තයා අපේ පක්ෂේ සමාජිකත්වයේ තියෙන උපදේශක එතුමා. ඒ දැන් එතුමා හිටපු තලතුරත් එක දැමෙන තලතුරනේ. අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ සමාජිකයෝ. හැබැයි අපි සන්ධානයක් හදන් තියෙනවා මැතිවරණයකදී කණ්ඩායමක් හද තරඟ කරන්න. අපි පහුගිය මැතිවරණ තරඟ කළේ ජනාධිපතිතුමා තරඟ කළේ එක්සත් ජනතා නිදහස් සන්ධාන. මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පොළොන්නරුව ආසන සංවිධායක. එතුමා පොළොන්නරුවෙන් තරඟ කළේ එක්සත් ජනතා නිදහස් සන්ධාන. ඒක ඇත්ත. එනවාට එතනට එතුමාව මේ අපේක්ෂකෙක් හැටියට ඉදිරිපත් කරේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. ඔව්. හා දැන් මාර්ගමෙන් මහජන එක්සත් පෙරමුණෙන් ඉදිරිපත් කරනවා අපේ දිනේෂ් ගුණවර්ධන මැතිතුමා. නෑ නෑ දිනේෂ් ගුණවර්ධන මැතිතුමා මහජන එක්සත් පෙරමුණෙන් සන්ධානයට. ඒක තමයි මම කියන්නේ. ඒ වගේ මහජන එක්සත් පෙරමුණෙන්
මහින්ද රාජපක්ෂ මැතිතුමාව ඉදිරිපත් කරයිද ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඉදිරිපත් කරයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නේ දැන් ඔබතුමා කිව්වේ වෙනසක් තියෙනවා කියලා අපේ පක්ෂය ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මැතිවරණය සම්දාන එක්සත් ජනතා නිදහස් සම්දාන හරි හරි කියන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මේ අපේක්ෂකෙක් වශයෙන් තමයි මහින්ද රාජපක්ෂ මැතිතුමා එන්න ඉන්නේ ඒ පක්ෂයේ විධායක සභාව තීරණයක් කරන්න තියෙනවා එන්න සූදානම් ඉන්නේ ඔයි දැන් හෙට වෙනකොටවත් අපිට දැනගන්න පුළුවන් වෙයිද මොන පක්ෂින්ද තරඟ කරන්නේ මොකද්ද ලකුණු එක්සත් ජනතා නිදහස් සන්ධානයේ මොකද්ද දිස්ත්‍රික්කේ ඔව් එතන පොඩි ගැටලුවක් තියෙනවා දැන් දිස්ත්‍රික්ක තුනක් තියෙනවා ගම්පහ දිස්ත්‍රික්කෙන් අපි ඉල්ලනවා හත්තපුරේ දිස්ත්‍රික්කෙන් තව කට්ටියක් ඉල්ලනවා කුරුණෑගල දිස්ත්‍රික්කෙන් තව කට්ටියක් මේ මහින්ද රාජපක්ෂ මහතාට ආරාධනාවක් ඉතින් මම දන්නේ නැහැ කොයි දිස්ත්‍රික්කෙන් තරඟ කරේවි කියලා අපි වැඩි අදහස තියෙන්නේ ගම්පහ දිස්ත්‍රික්කෙන් තරඟ කළ යුතුයි කියලා මන්ත්‍රීවරු 18 දෙනෙක් බිහිවෙන දිස්ත්‍රික්කයක් ගම්පහ දිස්ත්‍රික්කය. බැසිල් රාජපක්ෂ මහත්තය ඇවිල්ලා 12 දෙනෙක් ගන්න තරම් කැපවීමක් කළා. මෙතුමා රටේ හිටපු නායකය. විශාල වැඩ කොටස මේ රටට සාමය සඳහා සංවර්ධනය කරපු නායකය. ඒ නිසාමයි මෙතුමා ඕනේ කියලා මිනිස්සු මැදමුළුවන්ට තංගල්ට කියලා ආරාධනා කළේ අපිත් එක්ක. අපිත් එක්ක නෙමෙයි අපි අපි ඔක්කොම නායි. ඒ නිසා අපි කියනවා වැඩි මන්ත්‍රීවරු සංඛ්‍යාවක් ගන්න පුළුවන් ගම්පහ දිස්ත්‍රික්කේ සගම්පහට එන්නේ කියලා. ඒක එතුමාට තමයි ඒතරට. හොඳයි. යෝගරාජන් මැතිතුමනි දැන් එක්සත් ජාතික පක්ෂය මේ වෙනකොට තීන්දුවක් කරන් තියෙනවා එක්සත් ජාතික පක්ෂය අලින ලකුණෙන් තරඟ කරා. මේකට සහයෝගය දෙන්න තව පක්ෂ කීපයක් එකතු වෙලා තියෙනවා. සුළු ජාතික පක්ෂ මේ කතන්දරේ මෙහෙම යනකොට ඔබගේ පක්ෂයේ උපනායක රවි කරුණානායක නිරන්තරයෙන්ම කියන කතාවක් තමයි විශේෂ ජයග්‍රහණයක් ලබන එක්සත් ජාතික පක්ෂයේ එළඹෙන මහමැතිවරණේ හංසය ලකුණේ ප්‍රජාතන්ත්‍රවාදී ජාතික ඡන්දානේ පහුගිය 8 වෙනිදා ජනාධිපතිතුමා ජයග්‍රහණය කරපු පක්ෂයෙන් තරඟ කරන්න ඕන කියලා. ඒක ගැන මොකද්ද ඔබතුමාගේ මතය? නෑ ඒක ගැන ඒක තුමාගේ මතය පමණයි. එක්සත් ජාතික පක්ෂය හැම ඡන්දෙටම කවුරු එකතු කරගෙන ගියත් එක්සත් ජාතික පක්ෂයක් හැටියට තමයි අපි ඉදිරිපත් වෙලා තියෙන්නේ. ඒක තව දුරටත් කරන්න ඕන කියන එක තමයි බහුතරයක් බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා අපි මේ මැතිවරණයේදී නමුත් පක්ෂයක් විදියට දැන් එතුමා ඇවිල්ලා ඔබගේ යහපාලන රජයේ මුදල් ඇමතිවරයානේ. හරි. ඔව් ඒ වගේ මත දෙකක් පක්ෂය ඇතුලේ නායකයෝ උපනායකයෝ තියෙන එක ඒක ප්‍රශ්නයක් නෙමෙයි. නෑ ඒක ප්‍රශ්නයක් නෙමෙයි. මේ අපේ පක්ෂය ඇතුලේම තියෙනවා ප්‍රජාතන්ත්‍රවාදයක්. ඒ නිසා තමන්ගේ අදහස් ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ අදහස් වලට අන්තිම තීරණ ගන්න මේ කෘත්‍යාධිකාරී මණ්ඩලය. අයිය ඔව් එහෙම කියන්නේ. ඒක තමයි ක්‍රමය. අපේ පක්ෂේ ක්‍රමය ඒකයි. නායකතුමාට වුණත් අනික තීරණයක් ගන්න බෑ. එතුමා හැමදාම කෘත්‍යාධිකාරී මණ්ඩලය කැඳවලා අදහස් අහලා ඒගොල්ලන්ගේ තීරණය මත තමයි කරන්නේ. දැන් එක්සත් ජාතික පක්ෂයේ ප්‍රශ්න ඉවරද? අපේ පක්ෂයේ ප්‍රශ්නයක් නැහැ. තිබුණනේ නායකයා විරුද්ධව කැරලි ගැහුවේ. කරලි ගැහුවේ අපි පෙරදෙනවා කියලා හිතාගෙන සමහරව තමන්ට විතරයි මේක දිනන්න පුළුවන් කියලා කිව්වා. අද එක්සත් ජාතික පක්ෂ රජයක් මන්ත්‍රීතුමන්ලා 43 දෙනෙක් පමණක් තියාගෙන අපි කරා. දවස් 160ක් කරා. ඒ විතරක් නෙමෙයි අද මේ ඡන්දෙට යනකොටත් මේ කැටේක ගවර්න්මන්ට් එකක් හැටියට අපේ රජයක් තියෙනවා අද. ඉතින් මේ අවස්ථාවේදී 19 වෙනි සංශෝධනයේ අපි මේ පාර්ලිමේන්තුවට දාලා ඒක සම්මත කරගත්තා. ඒ වගේම 20 මේ මන්ත්‍රීවරුන්ගේ අදහස් දැන ගැනීම පිණිස අපි කල්තබන යෝජනාවක් ඉදිරිපත් කරලා මන්ත්‍රීවරුන්ගේ අදහස් ගත්තා. ඒ අදහස් බලනකොට වැඩිපුර අය කට විරුද්ධ වෙන බව පක්ෂ වැඩිපුර පක්ෂ කොට විරුද්ධ වෙන බව අපි දැනගත්තා. ඊට පස්සේ අපේ ජනාධිපතිතුමාට අපේ නායකතුමා කතා කරලා පාර්ලිමේන්තුව ඉස්සරහා ඇරියා. ඉතින් ඒ තරම් කරන්න පුළුවන් ශක්තියක් තියෙන පක්ෂයක් හැටියට නායකයෙක් හැටියට අපේ නායකතුමාද ඇවිල්ලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි. බොහොම බලවත් රජයක් 3-2 බලය තිබිච්ච රජයක් අපිට පෙරලන්න පුළුවන් වුණා. ඒකට සම්පූර්ණ සැලසුම් හැදුවේ ක්‍රියාත්මක කරේ අපේ නායක රනිල් වික්‍රමසිංහ මැතිතුමා. දැන් කවුරුත් කතා කරන්නේ ඉස්සර අපේ පක්ෂයේ තිබිච්ච ප්‍රශ්න ගැන. දැන් බලන්න
අපේ නියෝජ්‍ය නායක සජිත් ප්‍රේමදාස මැතිතුමාට එතුමාගේ පියාගේ අමාත්‍යංශය එතුමාගේ ජනසභිය දැන් සමෘද්ධි වෙලා ඒ ඒ ඒකර බාරව ඇමති කරලා නිවාස මේ රටේ වැඩිම නිවාස හදපු ඇමති කෙනෙක් හැටියට හිටියා එතුමාගේ පියා. එයාගේ අමාත්‍යංශය ලබා දුන්නා අපි ප්‍රේමදාස මැතිතුමාට. මේ ජූනි 23 වෙනිදා එතුමාගේ උපන්දිනයට හම්බන්තොට තමයි මේ උත්සවයක් තිබ්බේ. ඒක දේශපාලන උපාය උපක්‍රමයක් නෙමෙයිද? එහෙම නෙවෙයි. ඒක දැන් අපි තේරුම් අරගෙන නායකතුමාට බෑ කියපු අය දැන් එතුමාට පුළුවන් කියන එක පිළි අරගෙන මුළු රටම පිළි අරගෙන මන්ත්‍රීතුමනි රනිල්ගේ හැකියාවද ඔය ඔබ දැන් පුන පුනා කියන අභිමාණයෙන් කියන අපි මේ සුළුතර ආණ්ඩුවක් මේ දවස් 100ක් පවත්වාගෙන ගියා කියන රනිල්ගේ හැකියාවද නැත්නම් හිටපු ජන මෛත්‍රීපාල සිරිසේන වර්තමාන ජනාධිපතිවරයා පිටුපසින් ඉඳගෙන දීපු බල ශක්තියද එතුමාට ශක්තිය දුන්නේ කවුද? ජනතාව. ඒ ජනතාව අපිට වරමක් දුන්නා. දුන්නා අමෙරිකාවේ ප්‍රෙසිඩන්ට් කෙනෙක් ඉදිරිපත් වෙනකොට ටිකට් එකක් කියලා කියනවා. වයිස් ප්‍රෙසිඩන්ට් කෙනෙකුත් එයත් එක්කම පත් වෙනවා. එයත් එක්කම පත් වෙනවා. ඒ විදිහට අපි මේ සැරේ ජනාධිපතිවරණයේදී ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන අගමැති රනිල් වික්‍රමසිංහ කියලා ඒ දෙන්නව ටිකට් එකක් හැටියට අපි ඉදිරිපත් කරා. ඒ වගේ ඉදිරිපත් කරපු අවස්ථාවේදී ජනතාව අපිට වරමක් දුන්නා මේ මෙතුමා ජනාධිපති කරන්නයි එතුමාව අගමැති කරන්නයි. ඒ විතරක් නෙවෙයි. ඒ පාර්ලිමේන්තුවේ අපිට මේ බහුතරය පෙන්වන්න බැරි වෙලා තිබුණා නම් අපිට විසුරුවාරින්න සිද්ධ වෙලා ඇති. හරි. ඒක අපේ මේ පෙරදුනේ නැහැ පාර්ලිමේන්තුවේ එක දවසක්. අපේ මේ බජට් එකක් වෙනසක් බජට් එකට වෙනස කමෙන්ට්මන්ට් එකක් අපි ඉදිරිපත් කර අපේ මේ මේ මුදල් ඇමති ඒක කවුරුත් පිළිගත්තා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීවරු විපක්ෂයේ මන්ත්‍රීවරු ඔක්කොම එකට එකඟ වුණා. ඉතින් ඒක කරන්න පුළුවන් වුණේ කොහමද? ඒක තමයි අපි ඉස්සෙල්ලාම ඉදිරිපත් කරේ. ඒ වගේ අයවැය යෝජනාවක් පෙරදුනොත් එදාම අපි අපිට අස් වෙන්න සිද්ධ වෙලා ඇති. ඒ ආණ්ඩුව මේ සිද්ධ වුණේ නැහැ. ඒ ආණ්ඩුව පිහිටව මුලනේ මන්ත්‍රීතුමා. අවසානයේදී ආණ්ඩුව විසිරුවා ගන්න සිද්ධ වුණේ මුදල් ඇමතිට විරුද්ධව ගෙනා විශ්වාස බලය. ඒක නිසා නෙවෙයි. අපිට ආණ්ඩුව විසිරුවාරින්න තිබුණේ අප්‍රේල් 23. ඊට මැයි ජූනි මාස දෙකක් වැඩිපුර අපි ගියා. ඊට වඩා මොකද? අපිට අවශ්‍ය වුණේ අපිට බලය වරම ලැබුණේ දවස් 100කට. ඒ දවස් 100 ඉවර වුණාම අපි වැඩ කරන්න බෑ. අපිට වරමක් නැහැ. ඒක වරමක් නැති වුණාම අපි කිව්වා අපි ජනතාව ඉදිරියට ගිහිල්ලා අපි මේ ආයේ වරමක් ඉල්ලන්න ඕන. ඒ තත්ත්වයට ඇවිල්ලා කරගෙන යන්න බැරි තත්ත්වයක් ආවා. හොඳයි. සරණගුණ මන්ත්‍රීතුමා දැන් මෙහෙම මතයක් තියෙනවා මිනිස්සු අතර. මේ ඉතිහාසයේ මහින්ද රාජපක්ෂ කියන්නේ බොහොම සූක්ෂම දේශපාලනඥයෙක්. මේ සූක්ෂම දේශපාලඥයව අල්ලේ නටවන තත්ත්වයක් අද වෙනකොට ඒ කියන්නේ මෛත්‍රීපාල සිරිසේන තරම් මහින්දව කරකවල අතහැරපු තවත් නායකයෙක් නැහැ කියලා. ඒ කියන්නේ දැන් නාම යෝජනා ප්‍රශ්න ගත්තත් ඒක දෙනවා දෙන්නේ ඒක හරියට කියන්නේ ඒක දෙනවා කියනවද නැහැ කියනවා කියන කතන්දරත් එක්ක දැන් මේ දේවල් එක්ක යම් කිසි විදියකින් හෙට දවසේ හිටපු ජනාධිපතිතුමා ඒ කියන්නේ ඔබ බලයට ගේන්න තත් කරන මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිවරයා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් පරිබාහිරව යම්කිසි සම්දානයකින් වෙනත් පක්ෂයකින් තරඟ කරන්න යෙදුනොත් නාමල් රාජපක්ෂගේ අනාගතයට මොකද වෙන්නේ? නාමල් රාජපක්ෂ ඉල්ලන්නේ මොන පක්ෂෙන්ද? අපි පැහැදිලිවම එකඟතාවයක් ඇවිල්ලා තියෙනවා එක්සත් ජනතා නිදහස් සම්දානයේ හැර අපි තරඟ කරන්නේ නැහැ කියලා. අපේ අතර පොඩි අරුබුදයක් තිබ්බා. මේ දෙගොල්ලෝ අතර සමගිය. දැන් මේ සමගිය ඇති වෙලා තියෙනවා. අපි සමගිය ඇති වෙලා තියෙනවා කියලා කියන්න මොනවද තියෙන සාධක මන්ත්‍රීතුමෝ? නැහැ, ඉතින් පහුගිය දවස්වල එක් එක්කෙනා මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ එන්න ඕනේ කියලා එක කණ්ඩායමක් කතා කරනවා. තව කණ්ඩායමක් ගිහලා මෛත්‍රීපාල ජනාධිපතිතුමාට සහයෝගය දෙන්න කියලා මෙතුමා මේ කියන විදිහට සුළුතර ආණ්ඩුවට
මෙතුමාට යන්න බෑ. නමුත් අපේ අයත් අපිත් එකතු වෙලා ඒ සහයෝගය දෙන සියයට. ඇයි මට මෙන්න මේක උත්තර දෙන්න මුතුමා. ඇයි මහින්දව ගේන්න ඕනේ? ඇත්තට මේ රටේ ජනතාව ඉල්ලන්නේ මහින්දව. අපේ ජනතාව ඉල්ලනවා නම් 58 ලක්ෂයයි ඡන්ද දුන්නේ. පරාද කරන්න ගෙදර යවුවේ. ඔව් ජනාධිපතිවරණේ පරාදුනේක අපි පිළිගන්නවා. ඉතින් එහෙනම් කොහොමද ජනතාව ඉල්ලනවා? ජනතාව කියනවානේ මේ රටට වෙන විපත් විනාශය දිහා බලනකොට මේ රට යන ඉදිරි ගමන දිහා බලනකොට රටේ සංවර්ධන ආරක්ෂක වැඩපිළිවෙල දිහා බලනකොට මේ රටේ ජනතාව තමයි මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ඕනි කියලා ඉල්ලන්නේ. කොතනද ජනතාව එහෙම කිව්වේ? ජනතාවගේ ඒ ජන මතය උරගා බලන්න පුළුවන් මැතිවරණයකින් විතරනේ මම තුමාට මම පැහැදිලිව කියන්න ඕනේ මේ රටේ ජනතාව 58 ලක්ෂයක් ඡන්ද දීපු අද ලක්ෂ 60කට වැඩි ආසන්න ප්‍රමාණයක් එතුමා බලන්න කියලා මුණ ගැහිලා තියෙනවා. ඒ වගේම එතුමාට මේ රටේ දේශපාලන වැඩපිළිවෙලට අවතීර්ණ වෙන්න ආශිර්වාද කරන්න බෝධි පූජා තිබ විහාරස්ථානවල සමහර කතෝලික දේවස්ථානවල ඇතුළු ආගමික ස්ථානවල ඒ එතෙන්ට ඇවිල්ලත් බෝධි පූජාවෙන් පස්සේ පන්සලෙන් එළියට ආවට පස්සේ මිනිස්සු කිව්වේ ඔබතුමා මේ රටේ නායකයා වෙන්න ඕනේ කියන එක. ඒ ඒ ඒ ඒ ඔබතුමන්ලා සංවිධායකයෝ විදියට ඒතන් වලට අරගෙන ගිය මිනිස්සු නෙමෙයිද? අපි අරන් ගියාද බුද්ධිය? ඉතින් ඔබතුමාලානේ එහෙනම් ඒ අවස්ථාව වලට සෙනඟ ගෙනියලා තියෙන්නේ. නෑ සෙනඟනේ අපිට ගේන්න කියන්නේ. සිරක තමයි කියන්නේ ආශිර්වාද කරන්න ඕනේ, බෝධි පූජාවක් තියන්න ඕනේ, පහම් හඳුන් කුරු පත්තු කරන්න ඕනේ, මල්වට්ටේ බුදුරජාණන් වහන්සේට පත්තු පූජා කරන්න ඕනේ කියලා ඒක ජනාධිපතිතුමාත්වයෙන් කරන්න ඕනේ කියලා සිරක අපිට කිව්වට පස්සේ අපි ඒකට ක්‍රියාත්මක වුණා. එහෙම නැත්නම් අපි ජනාධිපතිතුමාගෙන් දිනේ අරගෙන වෙලාව අරගෙන ගත්තා මිස අපි කවදාකවත් ජමයතුලි සංවිධානය කියලා ගම්වාසීන් තමයි ඒක සංවිධානය කරේ. හොඳයි ඔබතුමාලා ඔහොම කියනකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ජ්‍යෙෂ්ඨයෝ දැන් ඔය SP නාවින්න වගේ ජ්‍යෙෂ්ඨ ඇමතිවරු ප්‍රකාශ කරන නැවතත් මහින්ද රාජපක්ෂ මේ රට පාලනය කරන්න එනවා නම් අපි ඉන්නේ නැහැ ඒගොල්ලොත් එක්ක ඒ පක්ෂේ. අපි එළියට යනවා. ඒ තරම්ම ජ්‍යෙෂ්ඨයෝ අතර මේ නායකයාව එපා වෙලා නේද තියෙන්නේ? එහෙම කණ්ඩායමක් හිටියා. එහෙම කණ්ඩායමකින් කීප දිනක් තමයි ජනාධිපතිවරණේ මෛත්‍රීපාල සිරිසේන වර්තමාන ජනාධිපතිතුමත් එක්ක ගියේ. අපි ශාන්ත බණ්ඩාරලා ගියේනේ. මම දැන් කතා කරන්නේ ශාන්ත බණ්ඩාර මන්ත්‍රීතුමා ගැන නෙවෙයි. මම කණ්ඩායමක් ගියා. ඒ අතරතුර ආයේ තව කට්ටියක් හිටියා. මේක බොහොම මධ්‍යස්ථව මොකද වෙන්නේ කියලා බලාගෙන. ඉතින් සමහර අයගේ පෞද්ගලික මතයක් තියෙනවා. අපිට මෙතන ඉන්න බෑ. ඒ නිසා කරුණාක කියලා ඒගොල්ලගේ පෞද්ගලික මතය. ඒගොල්ලෝ ඉතින් වෙනත් තැනකට යන්න. ඉතින් ඒකට මම ඒකට උත්තර දෙන්න උත්සාහ කරන්නේ නැත්තේ මොකද ඒක මගේ මතයක් නෙවෙයි නිසා. ඒක එතුමාගේ මතය. ඉතින් අපි එතුමාට සුබ පතනවා, ගරු කරනවා. ඒක තමයි අවසාන වශයෙන් කියන්නේ. හොඳයි ප්‍රිය විතුතුනි, මේ විදියට තමයි අපේ සාකච්ඡාවේ පළමු වටය නිමාව දකින්නේ. අපි මද විරාමයකට ගොස් නැවතත් හමු වෙමු.